ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂංකයා විශ්වාසනීය දැක්ම. 9 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වෙනස් කරනකොට පාර්ලිමේන්තුවේ අපි සියලු දෙනාම ජනාධිපතිතුමත් අගමැතිතුමත් කණ්ඩායම් රැස්වීමක් ඇඳෝලා 19 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය කරන්න අපේ සහයෝගය ඉල්ලුවා. ඒකට පොරොන්දුවක් වුණා 20 වැනි සංශෝධනය ගේනවා කියලා. නමුත් 20 වැනි සංශෝධනය ගේන්නේ නැතුව 19 වැනි සංශෝධනය ගෙනල්ලා රට ආරාජිකා තත්ත්වයකට පත් කරා. එහෙම තියෙද්දි නැවත වරක් ඊයේ ඉතාමත්ම හදිස්සියෙන් 21 වැනිදා පාස්කු ඉරිදා ප්‍රහාරයට හදිසි කැබිනට් රැස්වීමක් ඇඳවපු නැති ආණ්ඩුවක් කැබිනට් රැස්වීමක් ඇඳවලා නිදායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීම නැවත ක්‍රියාත්මක කරන්න උත්සාහ කරා. මේකේ ප්‍රධාන හේතුව අගමැතිතුමාට ආරක්ෂා වෙන්න අගමැතිතුමා ගත්ත පියවර. ඊයේ එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්තුමා කිව්වා මේක අගමැතිතුමා ඉදිරිපත් කරේ නැහැ කියලා. නමුත් අපි ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා රවුෆ් හකීම් මැමතිවරයාට ඉතාමත්ම නිවරදිව එතුමා අගමැතිතුමා මේක ඉදිරිපත් කිරීම පිළිකුල් සහගතව හෙළා දකිනවා කියලා කිව්වා. අගමැතිතුමාගේ ආරක්ෂාවක් මේකෙන් ගන්න බලාපොරොත්තු වුණා. ඒ ආරක්ෂාව අද නැති වෙලා තියෙනවා. එතුමා නැවත හුදකලා තත්ත්වයකට පත් වෙලා තියෙනවා.